අද මං හිතුවා කතා කරන්න මාධ්‍ය සහ මේ කියන්නේ මාධ්‍ය අයිතිය සහ ඔය මාධ්‍යවල සදාචාරය ගැන. මේ ළඟදී දවසක් දා මේ කාරණයට හේතු වුණ කාරණේත් කියලා ඉන්නම්. ඊට අමතරව මම අවුරුදු 100කට විතර කලින් පළවෙනි ලෝක යුද්ධේ කාලේ සිද්ධ වෙච්ච කතාවකුත් ඕගලන්ට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා මේ කතාව ඉස්සරහට කරගෙන යනකොට. මේ මෑතකදී දවසක් දා මේ අපි සහභාගි වෙච්ච ඉවෙන්ට් එකකදී එක්තරා ප්‍රධාන පෙළේ මාධ්‍ය ආයතනයක ප්‍රධාන පෙළේ නිලධාරියෙක් සම්බන්ධ වෙලා ඔහුගෙන් යම් ආකාරයකට ප්‍රශ්න කිරීමක් කළා. අතීතයේදී මේට අවුරුදු කීපයක්කට කලින් අවස්ථාවල් වලදී ඒ මාධ්‍ය ආයතනය විසින් පළ කරපු සමහර ප්‍රවෘත්ති පිළිබඳව මම නම කියන්නේ නැහැ. ඇයි මම නම කියන්නේ නැත්තේ කියන හේතුවත් මම ඉස්සරහට කියන්නම්. ඉතින් මේ ප්‍රවෘත්ති පිළිබඳව අදහසක් ඉදිරිපත් කරලා මේ ඇහුවා මේ වගේ ප්‍රවෘත්ති සහ මේ වගේ මිත්‍යාවන් ජනගත කිරීම සම්බන්ධයෙන් ඔබගේ අදහස මොකක්ද කියන එක. එතකොට එයා කිව්වේ යම්කිසි කෙනෙක් කියපු දෙයක් යම්කිසි ප්‍රසිද්ධ කෙනෙක් කියපු දෙයක් තමයි ඒගොල්ලෝ වාර්තා කළේ. එහෙම නැතුව ඒගොල්ලෝ එතන ඒගොල්ලන්ගේ ඔපිනියන් එකක් දුන්නේ නැහැ. ඊට පස්සේ මිනිස්සු ඒක වෙන වෙන විදිහට අරගත්ත අය කියලා ඒගොල්ලන්ට කරන්න දෙයක් නැතයි කියලා. ඉතින් ඇත්ත වශයෙන්ම මේ ඕකට වචන දෙකේ උත්තරයක් තමයි තියෙන්නේ. සභාවේ සිනා කියලා තමයි කියන්න වෙන්නේ. නමුත් මම ඒ ආයතනයේ නම කියන්නේ නැති වෙන්න හේතුවක් තියෙනවා. හුඟක් අය හිතනවා මේක මේ ලංකාවේ විතරක් තියෙන දෙයක් කියලා. සමහරව මේක එක මාධ්‍ය ආයතනයකට පොදු සීමා වෙච්ච දෙයක්ුත් නෙමෙයි. මේක හුඟක් මාධ්‍ය ආයතනවල අපි දකින්න දෙයක්. ඒ වගේම මේකේ අපි හිතනවා ලංකාවේ විතරක් තියෙන දෙයක් කියලා. නෑ, මේක ලංකාවේ විතරක් සිද්ධ වෙන දෙයක් නෙමෙයි. සමහරු කියනවා බටහිර රටවල වල මාධ්‍ය ලංකාවේ මාධ්‍ය වලට වඩා සදාචාරාත්මකයි, බටහිර රටවල වල මාධ්‍ය මීට වඩා වගකීමෙන් කටයුතු කරනවා යනාදී වශයෙන් දේවල්නුත් අපි දකිනවා සමාජ මාධ්‍යවල. ඔය අපේ කට්ටිය කියනවා. මං හිතන්නේ ඒගොල්ලෝ දැකලා නැහැ. මං හිතන්නේ ඔය එංගලන්තේ වගේ රටවල් වල ටැබ්ලොයිඩ් පත්‍ර, එතකොට පැපරාට්සියෝ ගැන මං හිතන්නේ ඒගොල්ලෝ අහලා දැකලා නැතුව ඇති. එහෙම නැත්නම් අර සිලෙක්ටිව් මෙමරිනේ සමහරුන්ට තියෙන, සමහරුන්ට ඕන දේ විතරනේ පේන්නේ. අනිත් දේවල් දැක්කත් ඒගොල්ලෝ නොදැක්කාසේ ඉන්නවනේ. මං හිතන්නේ එහෙම ගැටලුවක් තියෙන්නේ. බටහිර රටවල් වල මාධ්‍ය ඇත්තම ලංකාවට වඩා ටිකක් වගකීමෙන් යුක්තව කටයුතු කරනවා කියලා අපිට කියන්න පුළුවන්. හේතුව ඒ රටවල් වල නෛතික නීතියේ ආධිපත්‍යය ලංකාවට වඩා හොඳයි. පර්ෆෙක්ට් නෑ. නීති ආධිපත්‍යය කොහෙවත් පර්ෆෙක්ට් නෑ. නමුත් ලංකාවට වඩා හොඳයි. නීති ආධිපත්‍යය පර්ෆෙක්ට් නෑ කියලා ඉතින් කියන්න බොහොම පැහැදිලිව කියන්න පුළුවන්. හරිනම් මේ වෙනකොට ඩොනල්ඩ් ට්‍රම්ප්, හිලරි ක්ලින්ටන්, එතකොට හන්ටර් බයිඩන් වගේ ඔක්කොමල්ලට නඩු වැටිලා එහෙම වෙලා තියෙන්න ඕනනේ. නීති ආධිපත්‍යය ඇත්තට තියෙනවනේ. නමුත් එහෙම වෙන්නේ නෑනේ. එතන නීති ආධිපත්‍යය කියලා එකක් ඒක මේ පර්ෆෙක්ට් නෑ. නමුත් ඒ රටවල් වල නීති ආධිපත්‍යය මේ රටවල් වලට වඩා හොඳ තත්ත්වයක තියෙනවා. ඉතින් ඒක හින්දා මාධ්‍යකාරයෝ ටිකක් බයයි සමහර දේවල් කරන්න. ඒ බය ඇතුලේ තමයි ඔය පැපරාට්සියෝ, ඒ ටැබ්ලොයිඩ් පත්‍ර වගේ දේවල් තියෙන්නේ. ඉතින් ඒකට හිතාගන්න කොහොමද කියලා. කොහොම හරි මෙතන වැදගත්ම කාරණේ හුඟක් අය අමතක කරනවා. අපි හැමදාම මාධ්‍ය උපමාන, මාධ්‍ය සදාචාරය ගැන කතා කරනවා. ඔය එකක්වත් වැදගත් නැහැ මාධ්‍ය වලට. ඒක වැදගත් වෙන්නේ අයිතිකාරයා. දැන් අර කියපු නිලධාරියාම අදහසක් ඉදිරිපත් කරා. මේ මාධ්‍ය වේදීන් එහෙම නැත්නම් නිවුස් එඩිටර්ස්ලා තමයි නිවුස් තීරණය කරන්නේ, අයිතිකාරයෝ නෙමෙයි කියලා. ආයසරයක් සභාවේ සිනා. ඉතින් මොකද කොහොම ගියත් අන්තිමට ඒ අයිතිකාරයන්ගේ ඇජෙන්ඩා එක තමයි රන් වෙන්නේ. හරි, ඒක කෙලින්ම වෙන්නත් පුළුවන් බලය පාවිච්චි කරලා වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් ව්‍යංගයෙන් වෙන්නත් පුළුවන්. නමුත් අන්තිමට ඒ අයිතිකාරයන්ගේ අවශ්‍යතාවය, දේශපාලනික අවශ්‍යතාවය, ඒ හෝ වෙනත් යම්කිසි අවශ්‍යතාවයන් තමයි මෙතෙන්දී ඇත්තටම රන් වෙන්නේ, මෙතෙන්දී දුවන්නේ ඒගොල්ලන්ගේ දේශපාලන ඇජෙන්ඩා එක. දැන් මේක ලංකාවේ විතරක් වෙන දෙයක් නෙමෙයි. මේක හැම රටකම වෙනවා. ඔගොල්ලෝ හිතනවා වෙන්න පුළුවන් සමහර ප්‍රජාතන්ත්‍රවාදී රටවල් වල එහෙම වෙන්නේ කියලා. නෑ, ප්‍රජාතන්ත්‍රවාදී කියලා කියන රටවල් වලත් ධනවාදී ඔය මොනවා හරි ඔය කියන ඇමරිකාවේ, එංගලන්තේ, යුරෝපේ ඒවයත් ඕවා වෙනවා. යම්කිසි ආකාරයක අඩු වැඩිවීමක් තියෙන්න පුළුවන්. හැබැයි සිද්ධ වෙනවා. දැන් පහුගිය කාලවල වල අපි අහලා දැකලා තියෙනවා සමහරවිට චීනයේ මාධ්‍ය ඒක පාර්ශවිකයි, රුසියාවේ මාධ්‍ය ඒක පාර්ශවිකයි කියලා කතා කරනවා. නමුත් දැන් පහුගිය අවුරුද්දක විතර කාලය ඇතුළත ඕගොල්ලෝ බැලුවොත් එහෙම විශේෂයෙන්ම යුක්‍රේනියානු අර්බුදය සම්බන්ධ කාරණේ එක උදාහරණයක් විදිහට ගත්තොත් පොඩ්ඩක් බැලුවොත් එහෙම යුරෝපේ රටවල් වල මාධ්‍ය ආයතන, සමහර මාධ්‍ය ආයතන, බොහෝ මාධ්‍ය ආයතන අපි කියමුකෝ සමහර මාධ්‍ය ආයතන එතනින් විශේෂයි, ඔය කාරණේ ගැන හැමදාම පැනල් ඩිස්කෂන් තියෙනවා. එක එක විශේෂඥයෝ ඇවිල්ලා කතා කරනවා. කවදාවත් දැකලා තියෙනවද නිකන් රුසියාවට නිකන් ලාවට හරි පක්ෂපාත කට්ටිය ඇවිල්ලා කතා කරනවා?
ඊළඟට අර නෝඩ් ස්ට්‍රීම් 2 නල මාර්ගයේ පිපිරවීම ගැන පුලිට්ස සම්මානලාභී මාධ්‍යවේදී බොහොම ප්‍රසිද්ධ මාධ්‍යවේදීක් 1970 ගණන්වල මයිලායි සමූල ඝාතනය ගැන වියට්නාම් යුද්ධයේදී ඒක හෙළි කරපු මාධ්‍යවේදියා ඊට පස්සේ විවිධාකාර දේවල් ඔහු වාර්තා කරලා තියෙනවා. එයා ප්‍රකාශ කරා ඔය ඇමරිකාව තමයි මේක කරේ කියලා. දැකලා තියෙනවද බටහිර මාධ්‍ය වලින් ඒකට එහෙම කවරේජ් එකක් හම්බ වෙනවා? නෑ, එහෙම වෙන්නේ නෑ. එතකොට එතනක් තියෙන්නේ පොලිටික්ස්. නරේන්ද්‍ර මෝදි ගැන ළඟදී අපි දැක්කා BBC එකෙන් ඩොකියුමෙන්ටරියක් දානවා. මේ නරේන්ද්‍ර මෝදිගේ කතන්දරේ කතා වෙලා අවුරුදු 20ක් විතර දැන් පරණ කතාවක්නේ. ඒක ගැන විමර්ශන ගිහිල්ලා ඒ ඔක්කොමත් ඉවරුණාට පස්සේ මේගොල්ලෝ මෙහෙම එකක් කරනවා. එංගලන්තේ ඒ කාලේ හිටපු විදේශ ඇමතිගේ මතය අහලා මම කලින් වීඩියෝ එකත් මේ ගැන කතා කරා. ඉතින් අතරම ඉන්දියාවේ මාධ්‍ය ආයතනයකට කරන්න තියෙන්නේ කෙන්යාවේදී බ්‍රිතාන්‍යයන් කරපු යුද්ධ අපරාධ, ඉන්දියාවේදී බ්‍රිතාන්‍යයන් කරපු යුද්ධ අපරාධ, ඉරාක ආක්‍රමණයේදී සිද්ධ වෙච්ච යුද්ධ අපරාධ, ඇෆ්ගනිස්තාන ආක්‍රමණයේදී සිද්ධ වෙච්ච යුද්ධ අපරාධ වගේ දේවල් ගැන ප්‍රෝග්‍රෑම් එකක් කරන්න ඉන්දියාවේ විදේශ ඇමති හරි කවුරු හරි කෙනෙක් එක්ක සාකච්ඡාවක් කරලා. අවුලන්නේ. ඉතින් ඔය වගේ තමයි යම් යම් ආකාරයකට යම් යම් විධික්‍රමවලින් සමහර සදාචාරාත්මක ලක්ෂණ අපිට පේනවා වගේ වුණාට පොලිටික්ස් වලයි මීඩියා වලයි එහෙම දේවල් නැහැ. එතකොට මීඩියාවල ඕන තමයි ගොඩක් වෙලාවට කරුණු තීරණය කරන්නේ අයිතිකාරයා. එතකොට අයිතිකාරයා අයිතිකාරයාගේ දේශපාලනය ඒව තමයි ওই කරුණු තීරණය කරන්නේ. ඒක බොහොම පැහැදිලි. ඒක බටහිර රටවලත් මේ වෙලාවෙත් සිද්ධ වෙනවා. අතීතේ නෙමෙයි දැනුත් සිද්ධ වෙනවා. දැන් ඔය පළවෙනි ලෝක යුද්ධ කාලේ ගැන කතාවක් කියන්නම් කියලා මම කිව්වනේ. පළවෙනි ලෝක යුද්ධ කාලේ 1915 මතු වුණ කාලතුවක්කු උණ්ඩ අර්බුදය කියලා එකක්. මේක සිද්ධ වුණේ මෙහෙමයි. දැන් ඉස්සර ලෝකේ පුරුදු වෙලා තිබ්බ යුද්ධ තාක්ෂණ යුද්ධ ටැක්ටික්ස් වල හැටියට සාමාන්‍යයෙන් යම් කාලතුවක්කු තියෙනවා. යම්කිසි කාලතුවක්කු ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා සටන් පෙරමුණක යනකොට. ඒ කාලේ ඉස්සර සටන් පෙරමුණු ගොඩක් වෙලාවට ඉක්මනින් එහා මෙහා වෙන සටන් පෙරමුණු. එතකොට ඇත්තටම යුද්ධ කරන රටවල්වලට තිබ්බ පළවෙනි අභියෝගය තමයි ඒ සටන් පෙරමුණු වලට අවශ්‍ය කරන කාලතුවක් උණ්ඩ ප්‍රමාණය සප්ලයි කරන එක නෙමෙයි. ඒ සැපයුම් මාර්ග අර සටන් පෙරමුණ ගමන් කරන වේගයට සාපේක්ෂව සැපයුම් මාර්ග ඒ විදිහට පවත්වාගෙන යෑම. يعني ඉස්සරහට යන්න සමහරවිට හමුදාවල් වලට ඉස්සරහට යන්න බැරි වෙනවා. මොකද සප්ලයි ලයින්ස් ඒ වේගෙන් හදාගන්න බැරි වෙනද. ඒතකොට ඒක තමයි ප්‍රධාන ප්‍රශ්නේ වෙලා තිබ්බේ. නමුත් පළවෙනි ලෝක යුද්ධය එනකොට කතාව වෙනස් වෙනවා. විශේෂයෙන්ම බටහිර පෙරමුණේ, කියන්නේ ප්‍රංශය බෙල්ජියම ආශ්‍රිතව බටහිර පෙරමුණේ යුද්ධය යුද්ධ අගල් වලට කොටු වෙනවා. යුද්ධය යුද අගල් වලට සීමා වෙනවා. එතකොට ඒ කාලේ මුල්ම කාලේ යුද්ධ අගල් විනාශ කරන ටැක්ටික් එක විදිහට පාවිච්චි කරේ ලොකු කාලතුවක්කු ප්‍රහාරයක් එල්ල කරලා ඊට පස්සේ පාබල හමුදාව ඉස්සරහට යවන එක. කාලතුවක්කු ප්‍රහාරයෙන් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ සතුරු අගල්වල ඉන්න සෙබළු මරණයට පත් වෙයි, එහෙම නැත්නම් ඒ අගල් විනාශ වෙලා යයි කියලා. එතකොට පාබල හමුදාව ඉස්සරහට යවන එක. ਉਹ තමයි මුල් කාලේ පාවිච්චි කරපු ටැක්ටික් එක. එතකොට ඉස්සර තිබ්බ ප්‍රශ්නේ උනේ සටන් පෙරමුණ වේගෙන් එහා මෙහා යන එක. දැන් තිබ්බ ප්‍රශ්නේ අර යුද්ධාගල් වලට පහර දෙන්න තරම් ඕන කරන කාලතුවක්කු උණ්ඩ විශාල වශයෙන් අවශ්‍ය වෙන එක. එතකොට මුලදිම මේ යුද්ධාගල් පිළිබඳ ප්‍රශ්නේ ආපු අලුත මේ සප්ලයි ලයින් එක හදාගන්න එක, කියන්නේ ඇතිපමණට කාලතුවක්කු උණ්ඩ හදාගන්න එක අභියෝගයක් බවට පත් වුණා. එතකොට ඒකට අවශ්‍ය කරන නිෂ්පාදනයන් වැඩි කරන්න ඒගොල්ලෝ සමහර කර්මාන්ත ශාලා යුද ආයුධ හදන කර්මාන්ත ශාලා බවට පත් කළා. නමුත් ඒත් සමහරවිට ඒ කම්කරුවෝ මදි වුණා. මොකද ගොඩක් අය යුද පෙරමුණට ගිහිල්ලා. ඉතින් එංගලන්තේ කාලතුවක්කු උණ්ඩ හදන එක ඇත්තටම බරපතල ප්‍රශ්නයක් බවට පත් වුණා. ඒක ආණ්ඩුවෙම වැරද්දක් කියන්න බෑ. ඒකේ අලුත් තත්ත්වයන්ට මූණ දෙන්න ඒගොල්ලොත් ඇත්තටම ඉගෙන ගනිමින් හිටියේ. ඔහොම ඉඳෙද්දී තමයි 1915 මැයි මාසෙදී දෙවනි ආටුවා කියන සංග්‍රාමය පටන් ගත්තේ. මිත්‍ර හමුදා ජර්මන් හමුදාවලට එල්ල කරපු ප්‍රහාරයක්. පළවෙනි ලෝක යුද්ධය ගැන අපි සම්පූර්ණ කතාව වෙන වෙලාවක කතා කරමු. මම දැන් මේ කතාව කියාගෙන යන්නේ. එතකොට මේ ප්‍රහාරයේ වෙලාවේදී බ්‍රිතාන්‍යයන්ට ඇතිපමණ කාලතුවක්කු උණ්ඩ තිබුණේ නැහැ ප්‍රතිවාදී අගල් විනාශ කරන්න. ඒකේ ප්‍රතිඵලයක් විදිහට බ්‍රිතාන්‍යයන්ට ඔය ඔබර්ස් රිජ් කියන ප්‍රදේශයේදී ඉල්ල වෙච්ච ප්‍රහාරයේදී ඔවුන් විසින් එල්ල කරපු ප්‍රහාරයේදී ඔවුන්ගේ පාබල හමුදාවලට සැලකිය යුතු හානි සිද්ධ වුණා. මේ කාරණේ ටයිම්ස් පත්තරෙන් වාර්තා කිරීමත් එක්ක එංගලන්තයේ විශාල කැළඹීමක් ඇති වුණා. කාලතුවක්කු උණ්ඩ හරියට සප්ලයි කරේ නැහැ, ඒ නිසා අපේ සෙබළු මැරුණා කියලා.
එතකොට ඒ වෙනකොට හිටපු අගමැති ඇස්ක්විත් ඇස්ක්විත්ට මේක ලොකු විරෝධයක් බවට පත් වුණා. ඇස්ක්විත්ගේ බලය එවෙලේ නැති වුණේ නැහැ. නමුත් ඒ වෙලාවේ ඊට පස්සේ අලුතෙන් යුද ආයුධ අමාත්‍යාංශයක් හදලා ලිබරල් පක්ෂය තාණ්ඩුවට ඇවිල්ලා ඩේවිඩ් ලොයිඩ් ජෝර්ජ් යුද ආයුධ පිළිබඳ අමැතිවරයා බවට පත් කරලා ඊට අවුරුද්දකට පස්සේ ඩේවිඩ් ලොයිඩ් ජෝර්ජ් අගමැති බවටත් පත් වුණා. ඇස්ක්විත්ගේ අගමැතිකම නැති වුණා. එතකොට ඇස්ක්විත්ට විරුද්ධ මතවාදයක් දරපු නිසා නෝත් ක්ලිෆ් සාමිවරයා තමන්ගේ පත්තරේ ටයිම්ස් පත්තරේ පාවිච්චි කරලා තමයි අර නිවුස් එක එළියට දැම්මේ. එතකොට ඇස්ක්විත්ට විරුද්ධව ප්‍රචාරයක් ගෙනියන්න ඕනකමට අර නිවුස් එක උලුප්පලා ලොකු ප්‍රශ්නයක් ඇති කළා. අදත් ලෝකෙ වෙන්නේ මාධ්‍ය හරහා වෙන්නේ ඔන්න ඔය දේවල්ම තමයි. මාධ්‍යවල අයිතිකාරයෝ තමන්ට අවශ්‍ය කරන දේවල් කරගන්න තමන්ගේ මාධ්‍ය පාවිච්චි කරන. ඊට පස්සේ ඔය උපමාන එතකොට ඔය සදාචාරය වගේ දේවල් ඉදිරිපත් කරලා නිකම් බොරුවට කේක් එකක් අතුරලා තියෙනවා. නමුත් ඒ මොකක්වත් අදාළ වෙන්නේ නැහැ මීඩියාවලට. ලෝකෙ කොහෙ ගියත් ඕනර්ෂිප් එක තමයි වැදගත් වෙන්නේ. අයිති කාටද? ඒ අනුව තමයි මීඩියා හැසිරෙන්නේ. ඉතින් අලුත් මාධ්‍ය සමාජ මාධ්‍ය නෙමෙයි. සමාජ මාධ්‍යවල ගත්තොත් ඔය එක එක පේජස් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඒ ගොඩා සමහර පේජස් කරන්නේ ඔය එක එක මීඩියා හවුසස් වල කට්ටියම තමයි. එතකොට සමහරවිට ඔයගොල්ලෝ දකිනවා සමහරවිට එක මීඩියා එකකට ගහනවා යම්කිසි පේජ් එකකින්. තව මීඩියා එකකට ගහනවා තව පේජ් එකකින්. බලනකොට ඒව පිටිපස්සේ ඉන්නේ අනෙක් මීඩියා කම්පැනි. හැබැයි අලුත් මාධ්‍ය සමහර YouTube channel අපි දන්නවා Patreonsලා තමයි ඒගොල්ලන්ට මුදල් වියදම් කරන්නේ. එතකොට ඒවයේදී ඔය කතන්දරේ ටිකක් වෙනස්. අපිට අයිතිකාරය කවුද කියලාත් පේනවා. ඒගොල්ලන්ගේ දේශපාලනය මොකන්ද කියලාත් අපිට සමහර ගොඩක් වෙලාවට පේනවා. එතකොට එතෙන්දී තත්වයන් පොඩ්ඩක් විතර වෙනස්. එතකොට මොකද ඒ තමන්ගේ ශ්‍රාවකයත් එක්ක සැලකිය යුතු ගනුදෙනුවක් තියෙනවා. නමුත් අර එතෙන්දෙත් අන්තිමට වෙන්නේ අර දෙයම තමයි. ඒ කෙසේ වෙතත් පොදු එක තමයි මීඩියා වලට අදටත් මං හිතන්නේ හෙටටත් මං හිතන්නේ කවදටත් කොයි රටෙත් අයිතිකාරයා තමයි වැදගත් වෙන්නේ. අපි කොච්චර කයිවාරු ගැහුවා වුණත් ඒ වගේම ඒවා ඔක්කොම දේශපාලනයත් එක්ක කෙලින්ම සම්බන්ධයි. ඉතින් අර මං මුලින්ම කිව්ව කතා බයිලම තමයි.